ආයුබෝවන් කියලා සියලු දෙනාම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අදත් මම අලුත් වෙහිකල් එකක් ගැන තමයි වීඩියෝ එකෙන් අරන් ආවේ ඔයාලට. මම ඉන්නේ KCC එකේ අද පෙරඩුවා සන්නාමය යටතේ පෙරඩුවා ඇටිවා වෙහිකල් ෂෝ එකක් තියෙනවා KCC එකේ අදයි හෙටයි. ඒ කියන්නේ 9 වෙනිදා සහ 10 වෙනිදා කියන දවස් දෙකේ. ඉතින් ඔයාලටත් මේ කිට්ටුව ඉන්නවා නම් ඇවිල්ලා මේ වාහනය ගැන දැනගන්න අවස්ථාව තියෙනවා. ඉතින් අපි මේ වාහනය ගැන විස්තර කතා කරනවා නම් මේක කම්පැක්ට් SUV type එකේ වෙහිකල් එකක්. ඉතින් මේ දවස්වල රේස් එක ඩයිහට්සු රොකි වගේම ඒ හා සමාන මොඩල් එකක් තමයි මේ පෙරඩුවා එකෙන් කරන ඇටිවා කියන මොඩල් එක. මේකේ ෆ්‍රන්ට් විව් එක ගත්තොත් හරිම ආකර්ෂණීය නිමාවක් තියෙනවා කියලා කිව්වොත් නිවැරදියි. ඔයාලට දැන් පේනවා ඇති මම වෙහිකල් එකේ ෆ්‍රන්ට් විව් එක තමයි මේ ඔයාලට පෙන්නන්නේ. ඉතින් මේකේ සයිසින් කතා කරොත් මේක දිග පළල එතකොට හයිට් එක වගේ දේවල් ගත්තහම මේක ගොඩාක් දුරට ටොයෝටා රේස් එකේ හා සමානයි කියලා තමයි කියන්නේ. ඉතින් මේකේ ඉන්සයිඩ් විව් එකත් මං ඔයාලට පෙන්නන්නම්. ඉතින් මේකේ එන්ජින් එක ගැන කතා කරොත් 1 liter turbo dual CVT එකක් තමයි මේ වාහනේ. දැන් ඔයාලට පේනවා ඇති මේක ඇතුළත පෙනුම ගත්තහමත් හොඳ ස්පේස් එකක් තියෙන වෙහිකල් එකක්. ඉතින් මේකේ මිල ගත්තහම දැනට හඳුන්වා දීමේ මිල විදිහට මේක යන්නේ ලක්ෂ 108 හමාරක් වගේ මුදලකට. ඉතින් මෙතන තවත් වෙහිකල් එකක් තියෙනවා පෙරඩුවා ඇක්සියා එකකුත් අද ප්‍රදර්ශනය සඳහා මෙතෙන්ට ගෙනත් තියෙනවා. ඉතින් මට හිතුණා ඒකත් ජස්ට් ඔයාලට පෙන්නන්න.